there to give him first place. Are you ready for that? Yes. Have you prepared yourself? Yes. Let us pray. Heavenly Father, glory be to your name. Lord, you are our creator. You have created us. You are our King. You are our Father. Lord, you are the one who is going to judge us in the future. So, Lord, we come before you as your children to worship you, to give you thanks, to praise you, to listen to your words. Lord, prepare our hearts. We are here ready to touch your heart, to come before your throne. Lead us by your Holy Spirit. And Lord, we want the name of Jesus to be glorified today. Move freely among us. Touch us in a new way. We commit our meeting into your hands, Lord. And we pray in the name of Jesus. Amen. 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 Glory to Jesus. The Holy Spirit. I ask that Jesus, Father, please help us to draw near the Holy Spirit. Ask Him, ask in the deep of your heart. ඔබ මොනතරම් ස්වාමින් වහන්සේව සොයනවද? ඒ තරමට ඔබට සොයා ගන්න පුළුවන්. ඒ තරමට ඔබට ලං වෙන්න පුළුවන්. ඔබ මොනතරම් උන්වහන්සේට ආස කරනවද? ඒ තරමට ඔබට උන්වහන්සේට කිට්ටු වෙන්න පුළුවන්. स्वामी प्रीति आत्मेषेक प्रीति आत्मे चूलिते आत्मे उपरुआन स्वामी वहां से स्वामी वहां से आई दे ඔබ ඉල්ලන්නේ ස්වාමින් වහන්සේගේ ඒ උන්වහන්සේගේ ඒ ඉතිරිලා යන දේ Yeah.
Yes, Holy Spirit, fill us, Lord. We are waiting with open hearts. Fill us in the name of Jesus. Fill us, Holy Spirit, in the name of Jesus. Just have a worshiping attitude. Raise your hands and wait the Holy Spirit to fill you. Don't look around you, just your eyes on the Lord. The Lord wants you to receive this power from on high. ඔබේ දෙනේ පියාගෙන ඉන්න වෙලාවෙදී උන්වහන්සේට ඉඩ හරින්න ඔබේ මුළු හදවත විවුර්ත කරමි උන්වහන්සේට අවශ්‍යයි උන්වහන්සේගේ බලයෙන් ඒ නැවුම්ගේ ආලේපේ ඔබවම පුරවන්න ඒක නිසා උන්වහන්සේ වෙතට විතර ඔබගේ දෑ දේශමාන් යොමු කරගෙන ඉන්න හරි මේ බලන්න නැතුව Yes, keep your eyes closed. Don't look around you. And your spiritual eyes on the Lord. Lord, fill me with your Holy Spirit in the name of Jesus. ඔබේ ආත්මික ඇස් විතරක් උන්වහන්සේ දෙසට අරගෙන උන්වහන්සේට කියන ශුද්ධාත්මයාණනි ඔබගේ ආලේපේ මා පුරවන්න මියාණනි. The Lord is here. උන්වහන්සේ මේ ස්ථානයේ අපි අතරයි. Just receive from the Lord. උන්වහන්සේගෙන් ඒ දෙ ලබා ගන්න. උන්වහන්සේගෙන් ඒ දෙ ලබා ගන්න. Receive from the Lord. උන්වහන්සේගෙන් ලබා ගන්න. The Lord says, "You who are evil know how to give good gifts to your children. How much more your heavenly Father will give the Holy Spirit to those that ask." උන්වහන්සේගෙන් ඔබේ ඒ දුෂ්ට උපයාන පියා ඔබට ඔබ ඉල්ලන දේ දෙන වෙලාවේදී ඔබට ඊට වඩා ප්‍රේම කරන්නව මා මොනතරම් දේවල් දෙනවද කියලා Ask your heavenly Father. උන්වහන්සේගෙන් ඉල්ලන්න උන්වහන්සේගෙන් කියන්න පුරවන්න ස්වාමීනි පුරවන්න මාව කියලා ශුද්ධාත්මයෙන් ඔබගේ ආලේපේ මා පුරවන්න
now softly praise the Lord in a soft voice. Start with your language and then let the Holy Spirit take your mouth to worship the Lord softly, softly. Worship the Lord. Start speaking about the Lord, who He is. Speak about how good He is, how kind Father we have. And as you start speaking about Him softly, just let the Holy Spirit take your mouth and continue worshiping him in the Spirit. Muduhanding obo obeba sabe, muduhanding unwahanse o namaskar karanne. ඒ නමස්කාර කරන වෙලාවදී උන්වහන්සේ ඔබට මඟ පෙන්වනවා උන්වහන්සේව කොහොමද නමස්කාර කරන්න ඕනේ ඒ වගේම කවුද දෙවියන් වහන්සේ කවුද උන්වහන්සේ කියලා ඔබ ඔබේ හඬින් ඔබේ ඇතුළාන්තයෙන් ඔබේ මුඛයෙන් ඉතාමත් මුදු හඬින් උන්වහන්සේව නමස්කාර කරන්න උන්වහන්සේට තව තව ලං වෙමින් උන්වහන්සේව නමස්කාර කරන්න And remember, softly, you are in the presence of the Lord. No shouting, softly. Start speaking to Him and worship Him in your language. And then let the Holy Spirit take the words and put you words of His. Matakatiyaganne, unvahansige abhimukhe api nekanisa mutu handi unvahansiyo namaskar karanne. එතකොට ශුද්ධාත්මයන් වහන්සේ ඔබට මඟ පෙන්වාවි. ඔබ මොන ආකාරයෙන් උන්වහන්සේව නමස්කාර කරන්න ඕනේ කියලා. Don't be afraid. You are in the presence of God. The presence of God. God loves you. He is your Father. Just speak to Him softly, please. Afraid. Open your mouth softly and speak to the Lord.
glorious Swamini. You are the glorious one. You are the one who sits on the throne. You are our King, our Lord, the King of Kings and the Lord of Lords. Lord, you are the Alpha and the Omega. You are the first and the last. Glory be to your name, Lord. Thank you for accepting our worship. Thank you because you are pleased when your children worship you, Lord. Thank you for being among us. Thank you for touching us. Thank you for filling us. Thank you for doing a new thing in our lives. Glory be to your name. Glory be to you, Lord. In the name of Jesus. In the name of Jesus. Amen. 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 Glory to God. Swami Mahansi to Hema Mahimiyam. Glory to God. Swami Mahansi to Hema Mahimiyam. Amen. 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 Hey!
heavenly is your God? How big is the God that you serve? How big do you understand God? Is your God big enough to do great miracles? ඔබේ දෙවියන් වහන්සේ ඇත්ත ඔබගේ ජීවිතේ පුදුම උහාස්කම් කරන්න උනාසර බලය ඇත උනාසර එච්චර විශාලව සිටිනවාද? Or does your faith limit God? නැත්නම් ඔබගේ ඇදහිල්ල දෙවියන් වහන්සේව සාමාන්‍ය තත්ත්වයකට තබලා තිබෙනවද සාමාන්‍ය විදිහට? And you think God can do this but he cannot do that? ඔබ හිතනවාද දෙවියන් වහන්සේට පුළුවන් අපේ ජීවිතේ මේ දේ කරන්න නමුත් අර දේ කරන්න බලය නැහැ කියලා හිතනවාද? Let me tell you something. ඉදහරින් ඔබට යම් කිසි දෙයක් පවසන්න. There are no limits to what God can do. Can you believe that? Let me say it again. There are no limits to what God can do. දෙවියන් වහන්සේට සීමාවක් නැහැ උන්වහන්සේට සියල්ල කරන්න පුළුවන් උන්වහන්සේට කරන්න බෑ කියලා කිසිම දෙයක් නැහැ කියලා අපි කියමු. Amen. Amen. So let us say it together. No limits for God. අපි කියමු එකට දෙවියන් වහන්සේට සීමාවක් නැහැ උන්වහන්සේට සියල්ල කරන්න බලය තිබෙනවා කියලා අපි කියමු. Amen. No limits for God. So now we move to chapter 10 of the book of Joshua. So open your Bibles. අද දවසේ අපි බලන්න යනවා යෝසුවා 10 වෙනි පරිච්ඡේදය. අපි ඔබගේ බයිබලය ඔබ විවෘත කරලා බලා ගන්න. යෝසුවා 10 වෙනි පරිච්ඡේදය බලන්න යනවාද? And we have here 5 kings of the people of Canaan. ඒ කනාන් කියන දේශයේ රජවරු 5 දෙනෙක් ඉන්නවා. ඒ ගැන අද දවසේ අපි බලන්න යනවා. After hearing how God had given the city of Jericho and the city of Ai to the people of Israel. Israel සෙනගට දෙවියන් වහන්සේ ලබා දුන්නු ජය, ඒ වගේම යෙරිකෝ නගරය, ඒ වගේම ගිබියොන් කියන අනිත් නගර අල්ලා දීපු හැටි අපි බැලුවා. The five kings joins together, join forces. මේ රජවරු එකට එක් වෙලා සිටිනවා. And first they are planning to attack Gibeonites because they made a treaty with Israel. Gibeon කියන දේශයට විරුද්ධව සටන් කරන්න සිටිනවා මක් නිසාද? එසෙනක ඊශ්‍රායෙල් සෙනඟ රවට්ටපු නිසා. And then to fight Israel. ඊට පස්සේ ඊශ්‍රායෙල් සෙනඟට විරුද්ධව සටන් කරන්න යනවා. So here there will be another battle. දැන් මේ ස්ථානයේ තවත් ඔවුන්ට අභියෝගයක් පැමිණිලා තිබෙනවා. For us today this battle is a picture of the spiritual battles we fight. නමුත් අද දවසේ අපි දකින්න යනවා එදා ඔවුන්ට තිබුණු ඒ අභියෝගය අද දවසේ අපිට තිබෙන්නේ ආත්මික යුද්ධයක් කියලා. දා මානසික යුද්ධයක් තිබ්බා ශාරීරිකව නට අද දවසේ ආත්මික යුද්ධයක් තිබෙනවා. Because today most of our battles are spiritual. අක්නිසත් අද දවසේ අපි සටන් කරන හැම යුද්ධයක්ම අපි කරන්නේ ආත්මික ලෙසයි. Today we don't fight with people, we fight with Satan and his spirits that are many times are inside people.
දැන් අද දවසේ අපි සටන් කරන්නේ මනුස්ස මාංශයට මනුස්සයට විරුද්ධව නෙමෙයි මනුස්සයන් තුල සිටින යක්ෂ ආත්ම වලට විරුද්ධවත් ඒ ආත්මික බලවේග වලට විරුද්ධවත් තමයි අද දවසේ අපි සටන් කරන්නේ. And let us remind ourselves, let's go to the book of Ephesians for a minute. Keep your finger in Joshua 10. Joshua 10 වෙනි පරිච්ඡේදය අපි සිටිමු නමුත් අපි විනාඩියකකින් බලමු Ephesians 6 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදය. Ephesians 6:12 to remind us what we are fighting for. අපි මතක් කරගමු අද දවසේ අපි මුහුණ දෙන්නේ මොනාටද අපි යුද්ධ කරන්නේ මොනා සම්බන්ධවද කියලා අපි බලමු Ephesians 6 12 වෙනි පදයේ ගිහිල්ලා. Ephesians 6:12 For our struggle is not against flesh and blood, but against the rulers, against the authorities, against the powers of this dark world, and against the spiritual forces of evil in the heavenly realms. මාක්නිසාද අපේ පොරවැදීම වනාහි මාංශයට සහ රුධිරයට විරුද්ධව නොව අධිපතිකම් වලටත් පරාක්‍රමධාරීන්ටත් මේ අන්ධකාර ලෝකයේ මුලා දෑනින්ටත් ස්වර්ගීය ස්ථානවල සිටින දුෂ්ටකමේ ආත්ම සේනාවටත් විරුද්ධවය. Amen. From the moment that you and I have decided to follow Jesus, ඔබ මම ජේසුස් වහන්සේව අනුගමනය කරන්න ඒ දිතාගත් දා පටන් ඒ ස්ථාන ඒ දවසේ පටන් උන්වහන්සේ පිළිගත් දවසේ පටන් and you were taken out of the dominion of darkness, out of the dominion of Satan. එදා දවසේම යක්ෂයාගේ අන්ධකාර රාජ්‍යයෙන් අපි මිදෙන්න යනවා අපිව ගන්න යනවා ඒ අන්ධකාර රාජ්‍යයෙන් and you were placed in the kingdom of God ඊට පස්සේ අන්ධකාර රාජ්‍යයෙන් අපිව අරගෙන දෙවියන් වහන්සේගේ ඒ රාජ්‍යයේ අපව තබන්න යනවා දේව රාජ්‍යයට අපි පැමිණෙන්න යනවා then you are a threat to the kingdom of Satan ඊට පස්සේ අපි ඒ දේව රාජ්‍යයේ සිට ඒ අන්ධකාර රාජ්‍යයට විරුද්ධව සටන් කරන්න යනවා so Satan and his forces and his followers are trying to destroy you ඒක නිසා අන්ධකාර රාජ්‍ය සිටින ආත්මික බලවේග අන්ධකාර ආත්මය වගේම ඒ රාජ්‍ය අපිට විරුද්ධව අපිව විනාශ කරන්න බලාගෙන සිටිනවා. But remember we don't have to fight our battles alone by ourselves. මතක තබාගන්න නමුත් අපිට විරුද්ධව තිබෙන යුද්ධයට ඔබ විසින් පෞද්ගලිකව මුහුණ දෙන්න යන්නේ නැහැ කියලා මතක තබා ගන්න තනියම. God is with us. මතක තබා ගන්න එක දෙයක් දෙවියන් වහන්සේ ඔබ සමග සෑම විටම සිටිනවා කියලා. ආමීන්. He says I will never leave you nor forsake you. උන්වහන්සේ පවසන මන් කවදාකවත් ඔබ අත්හරින්නේ නැහැ, නුඹෙන් අහක් හොයන්නේ නැහැ කියලා උන්වහන්සේ අපිට පොරොන්දු දී තිබෙනවා. ආමීන්. And Jesus says I am with you always until the end of the age. යේසුස් වහන්සේ පවසන මන් ඔබ සමග සෑම මොහොතකම සිටිනවා ලෝකාන්තිමේ දක්වාම මම ඔබ සමග සිටිනවා කියලා ජේසුස් වහන්සේ අපිට පොරොන්දු වෙලා තිබෙනවා. ආමීන්. So on the day of the battle we know we are not alone. Jesus is fighting for us. ඒ යුද්ධයේ සටනෙන දවසේදී ඔබට මට විරුද්ධ වෙන දවසේදී අපි හිතාගත යුතුයි ඔබ මම තනියම නෙමෙයි සිටින්නේ ජේසුස් වහන්සේ ඔබ මා සමග සිටිනවා කියලා. ආමීන්. ආමීන්. So let's go back to Joshua chapter 10. We යමු යොසුවා 10 වෙනි පරිච්ඡේදයට දැන්. And here we have the five kings going against the Gibeonites first because they made a treaty with Israel. ඒ මෙතනද රජවරු පස් දෙනෙක් සිටිනවා ඉස්ලාම ගිබියොන් කෙනේ ඒ ඔවුන්ට විරුද්ධව. Let's start with verses 6 and 7. Joshua 10, 6 and 7. යොසුවා 10 හා 7 වෙනි පද කියවන්න යනවා. 6. The Gibeonites then sent word to Joshua in the camp at Gilgal. Do not abandon your servants. Come up to us quickly and save us. Help us, because all the Amorite kings from the hill country have joined forces against us. එවිට ගිබියොන් හි මනුස්සයෝ ඔබගේ දාසයන්ත් නැහැර අප වෙත ඉක්මනින් ආවොත් අප ගලවා අපට උපකාර කළ මැනවි. මක්නිසාද කඳු රටේ වසන අමරවරුන්ගේ රජවරු සියලු රජවරු අපට විරුද්ධව එකතු වී සිටි ගිල්ගාහි අද්දායමේ සිටි යෝසුවාට කියා හැරියෝය. Verse 7. So Joshua marched up from Gilgal with his entire army, including all the best fighting men. එවිට යෝසුවා මුළු යුද්ධ හමුදාව සියලු බලවන්ත යුද්ධකාරයන්ද සමග Gilgal කෙරෙහි නැගී ගියේය. So these five kings with a big army are coming against the Gibeonites. මේ රජවරු පස් දෙනා මේ රජවරු පස් දෙනා ඔවුන් නැගී එනවා මේ Gibeon කියන සෙනඟට විරුද්ධව. They know they are weak, so they call Joshua and say,
Remember, we have an agreement, a treaty. Come together. ඊපස්සේ යොසුවාට ඔවුන් කියලා හරිනවා එන්න ඉක්මනට ඕගොල්ලෝ සමග ඒගොල්ලෝ සමග සමාදාන ගිවිසුමක් සඳහන් කරා. ඒක නිසා ඉක්මනට එන්න කියන අයගොල්ලන්ට උපකාර කරන්න. What would you have done? මොකද කරන්න යන්නේ මේ වෙලාවේදී? Israel promised to them that they will have peace and support them. ඊශ්‍රායෙල් සෙනඟ පොරොන්දු වෙලා තිබ්බා ඔවුන්ට උපකාර කරනවා කියලා ඒ අමාරු අවස්ථාවල් වලදී. But they were cheated in order to come to this agreement. නමුත් ඒ සමාදාන ගිවිසුම කරන්න ඊශ්‍රායෙල් සෙනඟ වෙතට ඔවුන් ආවේ ඊශ්‍රායෙල් සෙනඟ රවට්ටමින්. If Joshua was not a man of principles, a man of God, යොසුවා කියන මිනිස්සයා දෙවියන් වහන්සේගේ මිනිස්සෙක් සිටියේ නැත්තම් he would say ඔව් කියන්නනවා ඒ ගිල්ගාසි සෙනඟට they cheated us, let their enemies destroy them so we don't have any responsibility. ඔවුන් අපිව රවට්ටුවා අපිට ඇවිල්ලා බොරු කියලා තමයි සමාදාන ගිවිසුමක් සදහන් කරගත්තේ ඒක නිසා දැන් ඔවුන්ට අමාරුව යුද්ධය පැමිණලා තිබෙනවා දැන් අපි අතහරිමු ඔවුන්ව විනාශ වෙන්න කියලා they deceived us, let them suffer now. ඔවුන් අපිව රවට්ටුවා ඒක නිසා අපි ඔවුන්ට ඒ දුක වේදනාව විඳින්න ඉඩ හරිමු කියලා තිබ්බා. Many of us would think like that. සමහර විට අපි සමහර අය මේ ආකාරයෙන් කරන්න පුළුවන්. But Joshua was a man of God. නමුත් යොසුවා කියන කෙනා දෙවියන් වහන්සේගේ මනුස්සයව සිටියා. And he said, although they cheated us, we gave a promise before God that we will support them and help them and have peace with them. නමුත් යොසුවා කිව්වා ඔවුන් අපිව රවට්ටලා ඒ ගිවිසුම කරගත්තත් අපි දෙවියන් වහන්සේට පොරොන්දුවක් දීලා තිබෙනවා. ඒ පොරොන්දුව නිසා අපි ගිහිල්ලා ඔවුන්ව ඒ දේන් ගලව ගමු කියලායි විනාශේ. And this is a quality of character that is missing from many of us Christians today. අද දවසේ කීතුණුවන් හැටියට අප තුල මේ සම්පූර්ණත්වයේ තිබිය යුතුයි. ඒ දේ සමහර විට අපි එකිනෙක වෙන තුල නැතුව ඇති මේ වගේ ඒ ධර්මිෂ්ඨකම. I am sad to say, but many Christians and unfortunately Christians in our church දේවගත්තුමා දුකයි මේ ගැන මේ දේ කියන්න සභාවට කිතුණුවන්ට කියන්න සමහර විට මේ දේ නැතුව ඇති කිතුණුවන් තුල they are not loyal and they are not faithful to what they say they do or they must do or they must behave. නමුත් ඔවුන් විසින් කළ යුතු දේ ඔවුන් කොයි ආකාරයෙන්ද කිතුණුවක් හැටියට ජීවත් වෙ යුත්තේ ඒ දේ සමහර විට ඔවුන් තුල නැතුව ඇති මේ ආකාරයෙන් If you check your life you can find out if you are faithful to your words. ඔබ අවංකවම ඔබ හිතලා බැලුවොත් ඔබ දේ වචනයට ඔබ විශ්වාසවන්තව සිටිනවද? Because many times when your relation with someone in the church is good, ගොඩාක් වෙලාවට සභාව තුල ඔබ ඔබගේ මිතුරු සහෝදරි සහෝදරියක ඔබගේ සම්බන්ධතාවයේ තිබෙනවා නම් හොඳ ආකාරයෙන් and it must be good all the time. මතක තබාගෙන සම්බන්ධතාවයේ එකින් එක්කෙනා කිතුනවා තුල අනිවාර්යයෙන්ම තිබිය යුතු හැම මොහොතකම මොකක් හරි සිද්ධ වුණොත් ඔබ ඒ දෙයට කැමති නැත්නම් ඊට පස්සේ ඔබ පිටිපස්සෙන් ගිහිල්ලා ඔබේ සහෝදරීට සහෝදරයට විරුද්ධව ඔබ එක එක දේවල් කොඳුරන්න යනවා against her ඒ ඔබගේ සහෝදරීට සහෝදරයට විරුද්ධව කතා කරන්න යනවා this shows that you are not a faithful and a loyal person ඒ දෙයින් ඔබ මම ප්‍රකාශ කරන්නේ ඔබ ඒ වචනයට දෙවියන්වහන්සේගේ වචනයට ධර්මිෂ්ඨ වෙනා විශ්වාසවන්තව නැති එකයි එතනින් පේන්න යන්නේ and it's good starting today check yourself ඒක හොඳයි යහපත් දෙයක් මේ මොහොතේ සිට ඒ ඔබ විසින්ම ඔබ විමසා බලන එක even if things happen that you don't like You just be quiet and be faithful to your brother and sister. නමුත් ඔබට සමහර විට ඔබ ඒ දේ කරන එක එක අයහපත් ඇති එක වැරදි ඇති අතරම නමුත් ඒ දේ කරත් ඒ සහෝදරයා සහෝදරියට ඔබ විශ්වාසවන්තව සිටින්න නිශ්චලව සිටින්න බලාගෙන This is the Christian way of life. මේ ආකාරයෙන් තමයි කිතුණුවෙක් හැටියට ජීවත් වෙන්න ඕනේ මේ ආකාරයෙන් තමයි ජීවත් වෙ යුත්තේ. It is easy for us to say we are Christians but It's difficult to live the Christian life. එක හරි ලේසි අපි කිතුණුවන් කියලා කියන්නේ නමුත් හරි අමාරුයි කිතුණු ජීවිතයක් ගත කරන්න. Learn to live the Christian life and say less that you are Christian. ඒක නිසා ඔබ කිතුණුවෙක් හැදීර ඔබ ජීවත් වෙන්න උත්සාහ කරන නියම කිතුණුවෙක් හැදීර ඒ කිතුණු ජීවිතයක් ගත කරන්න නමුත් කිතුණුවෙක් කියලා හැමතිස්සෙම කියන එක ටුට්ටක් අඩු කරගෙන ඒ ජීවිතය තුල ජීවත් වෙන්න කිතුණු ජීවිතය තුල. This shows Christian character. ඒ දේ කරන විට ඒ අයට අපි කියන්නේ නම් මෙන්න නියම කිතුණු චරිතයක් කියලා. ආමෙන්. ආමෙන්.
Okay, let's move to verse 8, Joshua 10:8. අපි බලන්න යනවා යොෂුවා 10 8 වෙනි පදයට. The Lord said to Joshua, "Do not be afraid of them. I have given them into your hand. Not one of them will be able to withstand you." ස්වාමීන් වහන්සේ යොෂුවාට කතා කරන ඔවුන්ට බය නොවෙන්න මක් නිසාද මා විසින් ඔවුන් නුඹ අතර පාවා දී තිබේ. ඔවුන්ගෙන් කිසිවෙක් නුඹ ඉදිරියේ නොසිටින්නේ යයි කීසේක. ආමේන්. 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 Children of Israel, they are getting ready for the battle. God comes to speak to them, to encourage them. දෙවියන් වහන්සේගේ ඊශ්‍රායෙල් පුත්‍රයෝ දැන් යුද්ධයට සැරසී සිටිනවා. යුද්ධයට යන්න පෙර දෙවියන් වහන්සේ ආවිලා ඔවුන්ට කතා කරා, ඔවුන්ට ධෛර්යය ශක්තිය දෙනවා මේ ස්ථානයේ. To give them peace, he tells them, "Don't be afraid." ඔවුන්ට ආවිලා සමාදානය දෙනවා. ඔවුන්ගේ හදවතට දෙවියන් වහන්සේ කියනවා, "බය වෙන්න එපා" කියලා ඔවුන්ට පවසනවා. I am with you. මම ඔබ සමග සිටිනවා කියනවා. And he does not stop here, and he said, "Look, I have given you the victory over these people." දෙවියනාසේ ඒ විතරක් නෙමෙයි කියන්නේ, දෙවියනාසේ ඒක ශක්තිය කරලා පෙන්වන උනාසේ කියනවා, මේ රාජවරුන්ට විරුද්ධව උඹලාට මම ජය දීලා ඉවරයි කියලා පවසනවා. I am in control of the situation. ඒක තේරුම තමයි දෙවියනාසේ සියලුම ඒ යුද්ධයට යන්න ඒ ජාග්‍රහණය සම්පූර්ණයෙන්ම ආවරණය කරලා ඉවරයි. No one can stand before you. I have given you victory. දෙවියනාසේ කියනවා, උඹලා ඉදිරියේ කිසිවෙකුට සිටින්න බෑ, මම උඹලාට ජය දීලා ඉවරයි කියලා උනාසේ පවසනවා. Amen. And God is the same God today as well. මතක තබා ගන්න, මේ දෙවියන් වහන්සේම කතා කරපු අද දවසෙත් අපේ දෙවියන් වහන්සේව සිටිනවා කියලා. And the same promises are for us today as well. ඒ පොරොන්දුම දෙවියන් වහන්සේ අද දවසේ අපට දී තිබෙනවා. And I want to remind you of two promises of victory because I want you to learn them by heart. ඒ ජාග්‍රහණයේ දක්වපු ඒ පොරොන්දු දෙකක් පෙන්වන්න යනවා. ඒ දෙක ඒ කාරණා දෙක ඔබේ හදවත තුල තබාගෙන ඒ වගේ මේක පාඩම් කරගන්න. So again keep your finger in the book of Joshua chapter 10 and let's jump quickly 1 Corinthians 15:57. ඒ පොරොන්දු දෙක පෙන්වන්න යනවා. ඒ පොරොන්දු දෙක අපි බලන්න යනවා 1 කොරින්ති 15, ඒ වගේම රෝමාට බලන්න යනවා කොරින්ති 15 බලන්න යනවා. 1 Corinthians 15:57. But thanks be to God, He gives us the victory through our Lord Jesus Christ. 1 Corinthi 15:57. Namu tapage Swamiyu Jesus Christus wahanse karunu kotagena apata jaya dennao deviyan wahanseti stuti wewa. Amen. In Jesus, God gives you victory. ඒ දෙවියන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල අපට ජය දීලා ඉවරයි. Underlining and learning by heart, God gives you victory in Jesus. මේ පොරොන්දු ඔබ කටපාඩම් කරගන්න, දෙවියන් වහන්සේ අපට ජය දීලා ඉවරයි, ඒක කටපාඩම් කරගන්න ඔබ. Amen. Amen. Glory to Jesus. Amen. And another verse that you must learn by heart, Romans 8:37. තව වචනයක් රෝම 8:37 වෙනි පදයේ ඔබ කටපාඩම් කරගන්න ඒ පදයක්. Romans 8:37. Now in all these things we are more than conquerors through him who loved us, and that is Jesus. නමුත් අපට ප්‍රේම කළාවු තනන් වහන්සේ කරුණු කොටගෙන අපි මේ සියල්ලේදී අතිශයින් ජය ලබන්නෙමු ඒ ජේසුස් වහන්සේ. Amen. We are more than conquerors. We have more than victory. අපිට හිතනවටත් වඩා අපි ඒ ජාග්‍රහණය කරගෙන තිබෙනවා නම් අපි යටපත් කරගෙන තිබෙනවා සතුරාගේ දේවල්. Amen. This is our God and his words are for you today. මේ තමයි අපේ දෙවියන් වහන්සේ මේ වචනේ අද දවසේ දෙවියන් වහන්සේ විසින් අපට නිදහස් කර තිබෙනවා. Amen. Glory to God. Let's go and see what happens to the battle. Go back to Joshua chapter 10 please. අපි යමු යොෂුවා 10 වෙනි පරිච්ඡේදයට. අපි බලමු මොකද උනේ කියලා යුද්ධයට. Verse 9. Joshua 10:9. යොෂුවා 10:9 වෙනි පදයේ. After an all-night march from Gilgal, Joshua took them by surprise. යොෂුවා Gilgal හි සිට මුළු රාත්‍රියේ මුළුල්ලේ නැගී ගොස් හදිසියෙන් ඔහු ළඟට පැමිණියේය. Amen. Now, God spoke to Joshua and his army. දෙවියනාසේ යොෂුවාට සහ ඒ හමුදාවට ඔහුගේ පැවසුවා. And he told them, "Don't be afraid. Have peace. Have courage. I have given you victory." දෙවියනාසේ ඔහුට පොරොන්දු වුණා, "ඔබ සමග සමාදානය තිබෙත්වා, ධෛර්යමත් වෙන්න, මම ඔබලට ජය දීලා ඉවරයි" කියලා දෙවියනාසේ යොෂුවාට පොරොන්දු වුණා. So Joshua prepares his army.
දැන් යෝසුවාගේ හමුදාව සූදානම් කරගෙන he takes his best fighting men ඒ යෝසුවාගේ හොඳම හමුදා බටයන් තෝරාගෙන and in the night he goes from Gilgal to Gibeon ඊට පස්සේ ඔහු ගිල්ගාත් ඊ සිට ගිබියොන් වලට ඔහු ගියා distance is about 30 kilometers මේ නගර තුල දෙක තුල කිලෝමීටර් 30ක් පමණ ඈත තිබෙනවා දුර තිබෙනවා so in the night they walk 30 kilometers ඒ රාත්‍රියේ කිලෝමීටර් 30ක් පමණ ඔවුන් ගමන් කරමින් සිටියා and suddenly in the morning the enemies see them in front of them එකපාරම උදාසන ඔවුන් දැක්කා ඔවුන්ගේ සතුරන් ඔවුන් ඉදිරියේ සිටිනවා The enemies had a big army, but they were not expecting Joshua to come so quickly. ගොඩාක් හමුදාව සිටියා උන්ගේ හතුරු පැත්තේ නමුත් ඔවුන් හිතුවේ නැහැ යෝසුවා ඔවුන් ඉදිරියට පැමිණේ කියලා. And the battle starts. ඊට පස්සේ යුද්ධය පටන් ගත්තා. Let us go to verses 10 and 11. අපි බලමු 10 වෙනි පදයේ සහ 11 වෙනි පදයේ. The Lord threw them into confusion before Israel, who defeated them in a great victory at Gibeon. Israel pursued them along the road going up to Beth Horon and cut them down all the way to Azekah and Makkedah. ස්වාමිනාසේ ඊශ්‍රායෙල් වරුන් ඉදිරියේ ඔවුන් කලබා විසිරුවා දැමුසේක. එබැවින් ඔවුන් මහත් මැරීමකින් ගිබියොන් ළඟදී ඔවුන් නසා බෙත් හොරාන්ට නැගී යන මාර්ගයේ ඔවුන් ලුහුබැඳවා ගොස් අශේකාසා මක්කේදා දක්වා ඔවුන්ට පහර දුන්නෝය. 11 As they fled before Israel on the road down from Beth Horon to Azekah, the Lord hurled large hailstones down on them from the sky, and more of them died from the hailstones than were killed by the swords of the Israelites. Tavadon Israel idriye palayati Beth Horon pallemedi asteka dakwa swamin wahanse ahase mahat gal hom pitata heluseka ein ohum meru මරුනෝයයි ගල් වැස්සේ නැසු අය වනායි ඊශ්‍රායෙල් පුත්‍රයන් විසින් කඩුවෙන් මරු අයට වඩා බොහෝ වූ අය. That was a battle in the physical. Today we have the same battle in the spiritual. මේ මෙතන යුද්ධය ඇවිල්ලා මානසිකව තිබෙනවා. උන් ශරීරයට විරුද්ධව මෙතන යුද්ධ කරගන්න. නමුත් අද දවසේ අපේ යුද්ධය ඇවිල්ලා ආත්මික යුද්ධයක්. And you can see God is fighting with his people. ඔබට මට දකින්න පුළුවන් දැන් දෙවියන් වහන්සේ දෙවියන් වහන්සේගේ සෙනග වෙනුවෙන් සටන් කරමින් සිටිනවා. God is fighting when you are fighting. මතක තබන්න ඔබ යුද්ධ කරන විට දෙවියන් වහන්සේ ඔබ උදෙසා යුද්ධ කරනවා කියලා. And first of all God brings confusion to the enemy. පළවෙනියෙන්ම දෙවියන් වහන්සේ කරන්න යන්නේ සතුරන්ව ව්‍යුහ කරන්න යනවා. They are confused, they don't know what they are doing. ඔවුන් කරන්නේ මොනවද කියලා ඔවුන් දන්නේ නැහැ. ඔවුන් ව්‍යුහ භාවයෙන් සිටිනවා. They are surprised. ඔවුන් එකපාර පුදුමයට පත් වෙන්න යනවා and with the help of God the army of Israel has a great victory ඒ දෙවියන් වහන්සේගේ කරුණාව දයාව කරුණ කොටගෙන ඊශ්‍රායෙල් සෙනගට මහත් වූ ජයග්‍රහණයක් ලැබුණා and the enemy started going back ඒ සතුරෝ පිටිපස්සෙන් ඈත් වෙමින් සිටියා and now God does another miracle නමුත් දෙවියන් වහන්සේ ස්ථානයේ තවත් හාස්කමක් කරා he sends heavy big hailstorm උන්වහන්සේ මොනවද කරේ ගල් වැස්සක් වහින්න සලස්සුවා from the sky and it is so hard that people are killed ඒ ආකාශයේ සිට ගල් වර්ෂාවක් වහින්න සලස්සුවා දෙවියන් වහන්සේ ඒක ඉතා බලවත් ලෙස මිනිස්යාව විනාශ වෙන්න පටන් ගත්තා ඒ සතුරන්ව and it says the people killed by the hailstorm were more than the people killed by the sword ඒ වචනේ පවසනවා ඒ කඩුවෙන් මැරු ඊශ්‍රායෙල් පුත්‍රව මැරු ඒ සතුරෝ කඩුවට වඩා ඒ ගල් වැස්සේ නේන දෙවියන් වහන්සේ විසින් ඒ ගල් වැස්ස කරුණු කොටගෙන මැරුණා කියලා පවසනවා so this hail must have been really big ඒක තේරුම තමයි ඒ වර්ෂාව ඇවිල්ලා ඉතා විශාලව තිබුණා ගල් වර්ෂාව. But you can see God is fighting with his people. අපිට ඒක දෙයක් දකින්න පුළුවන් දෙවියන් වහන්සේගේ සෙනග වෙනුවෙන් දෙවියන් වහන්සේ යුද්ධ කරනවා සටන් කරමින් සිටිනවා කියලා. God moves in supernatural ways. නම් මාක්නිසාද දෙවියන් වහන්සේ පුදුමාකාරයකින් ක්‍රියා කරනවා බලවත් ලෙස. Amen. And another miracle. The hailstorm does not affect this army of Israel. It affects only the enemy. දෙවෙනි හාස්කම තමයි ඉතිරේ ගල් වර්ෂාවෙන් ඊශ්‍රායෙල් සෙනගට හමුදාවට මුකුත් උනේ නැහැ නමුත් ඒ විරුද්ධ පැත්තේ සෙනග හමුදාව විනාශ වුණ පටන් ගත්තා ආමීන් when you fight you are not alone god is with you
when God is fighting. ඔබ යුද්ධ කරන විට මතක තබා ගන්න ඔබ යුද්ධ කරන්නේ තනියම නෙමෙයි දෙවියන් වහන්සේ ඔබ උදෙසා යුද්ධ කරනවා සටන් කරනවා කියලා මතක තබා ගන්න. Don't be afraid. Victory is yours. මතක තබා ගන්න බය වෙන්න එපා කිසි දෙයකට ජයග්‍රහණය ඔබට අනිවාර්යයෙන්ම ලැබෙනවා කියලා මතක තබා ගන්න. Amen. Now God has not finished yet. Let's see what happens next. දෙවියනාසේ තාම ඉවරනේ අපි බලමු ඊගාවට මොකද උනේ කියලා. Let's go to verses 12 and 13. අපි බලන්න යනවා 12 වෙනි පදයේ සහ 13 වෙනි පදයේ. 12 On the day the Lord gave the Amorites over to Israel, Joshua said to the Lord in the presence of Israel, O sun, stand still over Gibeon. O moon, over the valley of Aijalon. ස්වාමීන් වහන්සේ අමරවරුන් ඊශ්‍රායෙල් පුත්‍රයන්ට පාවා දුන් ඒ දවසේදී යෝසුවා ස්වාමීන් වහන්සේට කතා කොට මුළු ඊශ්‍රායෙල් වරුන්ගේ ඇස් හමුවේ කියනුවේ එම්බා සූර්ය තෝ ගිබියොන් පිටද චන්ද්‍රය තෝ ආයාලෝන් මිදියාවත පිටද නැවතී සිටුවියයි කීසේක. ආමේන්. 13 So the sun stood still and the moon stopped till the nation avenged itself on its enemies. As it is written in the book of Jashar, the sun stopped in the middle of the sky and delayed going down about a full day. එවිට සෙනඟ තමුන්ගේ සතුරන්ගෙන් පලිගන්නතුරු සූර්යයා නැවතී සිටියේය. චන්ද්‍රයාද නැවතුනේය. මෙපවත් යාෂාර්ගේ පොතේ ලියා තිබෙනවා නොවේද? සූර්යයා සම්පූර්ණයෙන්ම දවසක් පමණ බැස යාමට ඉක්මන් නොවි අහස මැද සිටියේය. ආමේන්. ආමේන්. Okay. The battle is victorious. ජයග්‍රහණය ඇවිල්ලා ඒ යුද්ධය ජයග්‍රහණය ඇවිල්ලා. And Joshua understands two things. යොසුවාට කාරණා දෙකක් ඔහු මතකට ආවා. First, he is going to destroy his enemies completely. ප්‍රථමයෙන් ඔහුගේ සතුරන් ඔහු සම්පූර්ණයෙන්ම විනාශ කළ යුතුයි. But second, he has a problem because the day is almost over and when night comes it is difficult to fight, so he will not be able to have a great victory. දෙවෙනි කාරණේ තමයි රාත්‍රි වෙලා තිබයි යුද්ධයේ දවසේදී ඒ අන්ධකාරය එන විට ඒ සතුරන්ව විනාශ කරන්න බැරුව යනවා. ඒක ඔහුට ප්‍රශ්නයක් වෙලා තිබ අන්ධකාරය එන නිසා රාත්‍රියේ පැමිණෙන නිසා. And so he prays an unusual prayer. ඔව් යාඥා කරා එක පුදුම යාඥාවක් වෙන්න යනවා. That's a lesson for us. ඒක අපිට ඇවිල්ලා පාඩමක් වෙන්න යනවා. And his prayer was Sun, stand there, night not to come until we finish. ඒ ඇවිල්ලා ඔහුගේ යාඥාවනේ ඔහු ඉරට කිව්වා ඉර අපි ජය ගන්නකන් යන්නේ නැතුව ඒ ස්ථානෙම සිටින්න කියලා. And he prayed with faith to God in front of everybody. ඔහු කොහොමද යාඥා කරේ? දෙවියන් වහන්සේට යාඥා කරයි මුළු සභාවේ සෙනඟ ඉදිරියේ ඔහු දෙවියන් වහන්සේට යාඥා කර ඇදහිල්ලේ. It's a challenge of us for us to pray such prayers. ඒක ඇවිල්ලා අපිටත් අභියෝගයක් වෙන්න එනවා මේ වගේ බලවත් ලෙස යාඥා කරන්න අපේ කාරණාවල් සම්බන්ධව. ආමීන්. And the Lord does one of the greatest miracles in the physical world. දෙවියනාසේ මේ අපිට පේන සාමාන්‍ය ලෝකයේ දෙවියනාසේ පුදුම හාස්කමක් කරා ඒ දවසේදී. God stops the sun moving. The sky. ඒ අපේ දෙවියනාසේ එදා ඉර ඒ ස්ථානේ නතර කරලා තැබුවා. And extends the day by many hours. දෙවියනාසේ දවල් කාලය ගොඩාක් කරලා වැඩි කරලා ඒ දවස වැඩි කරා දවල් කාලය. So as the army of Joshua will have a complete and great victory. ඒ දේ කන්නුකටගෙන හමුදාව යොසුවාගේ හමුදාවට පුළුවන් වුණා ඔවුන්ගේ හතුරු හමුදාව සියල්ල විනාශ කර දමන්න. You may ask, is this possible? ඔබ අහන්න පුළුවන් පාස්ට මේ දේ ඒ ලේසි දෙයක්ද මේ දේ ඒ ආකාරයට කරන්න පුළුවන්ද කියලා. Is this possible? ඒක පුළුවන් මේ ආකාරයෙන් වෙන්න. Remember what I told you at the beginning, there are no limits on what God can do. මතක තබා ගන්න දේව ගැතිම පටන් ගැතිමේදී මම කිව්වා අපිට දෙවියන් වහන්සේට කරන්න බෑ කියලා මේ විශ්වයේවත් කොහෙවත් බැරි දෙයක් නැහැ සියල්ල දෙවියන් වහන්සේට කරන්න පුළුවන් කියලා මතක තබා ගන්න. Amen. I did some research on that devagatuma ayagena tika swala baluwa and I found that in the history of many nations they speak of a day that was bigger
than the other days. දේව ගැතුමා ඒවා හොයලා බලන විට ගොඩාක් ගෝත්‍ර ගොඩාක් අය එක ගැන හොයලා බලුවා ජාතීන් බලද්දී එක දවසක් විතරක් ගොඩාක් දවල් කාලයේ වැඩි වෙලා තිබෙන එක දවසක් වැඩි වෙලා තිබෙනවා In the history of the Chinese they speak of one day that it was longer than other days චීනයේ සෙනග එහොම හොයලා බලලා කියන එක දවසක් ගොඩාක් කාලයක් තිබලු එක දවසක් In the history of the South Americans they speak about a day that was longer america dese aayade ek kattiyada dakala hoya gana thibena ek dawasa godak kaalaya thiba kiyala e dawasata godak paya gana thibuna kiyala in the history of babylon and persia they speak about a day that was longer than other days e babylonia wa persia wa kiyana e desa wala e jaathinu thoya gana thibena ek dawasa godak thibba kiyala godak kaalaye dawasata thibuna kiyala dawal kaalaye in the history of greek ancient greek They say about a day that was longer than other days. වගේම ග්‍රීක ජාතියුත් හොයාගෙන තිබෙන එක දවසක් ගොඩාක් කාලෙ තිබුණා කියලා ග්‍රීක ජාතියුත් හොයාගෙන තිබෙනවා. So this is true. ඒක ඇවිල්ලා සත්‍ය දෙයක් ඒ දේ. Of course it's true because it's in the Bible but you can see history confirms that this happened. ඒක ඇත්තයි සත්‍යයි ඒ දේ ඒ ආකාරයෙන් සිද්ධ වෙලා තිබෙනවා මක් නිසාද ඒක දේ වචනේ සඳහන් වෙලා තිබෙන නිසා ඒ වගේම අපිට ජාතියගේ මිනිස්සු හොයාගෙන තිබෙනවා එක දවසක් මේ ආකාරයට සිද්ධ වෙලා තිබෙනවා කියලා And I also read that a scientist an astronomer that that studies the movements of the planets ඒ ගොඩාක් ඔය astronomer ගොඩාක් අය ලෝකයේ ගැට සොයලා බලන මොනද යන්නේ විද්‍යාත්මිකේ හොයාගෙන තිබෙනවා මේ ආකාරයෙන් මේ හොයාගෙන තිබෙනවා විද්‍යාත්මිකේව You know how the sun moves how the earth moves and how the planets move ඔවුන් හොයා ගන්න කොහොමද ලෝකය කරකෙන්නේ ඉර කොහොමද හද කොහොමද මේ දේවල් ක්‍රියා වෙන්නේ කියලා හොයන අය ඉන්නවා He found that there were 12 extra days in one day ඔම් හොයාගෙන තිබෙන එක දවසක් තිබෙනලු ඒ දවසට එකතු වෙලා තිබෙනවා පැය 12ක් වැඩි වෙලා තිබෙනවා ඒ දවසට කියලා ඔම් හොයාගෙන තිබෙනවා So one day had more than 24 hours it had 36 hours ඒ දවසට එකතු වෙලා තිබෙනවා සාමාන්‍ය පැය 24යි දවසට තියෙන්නේ නමුත් ඒකට 12ක් එකතු වෙලා ඒ දවසට පැය 36ක් වෙලා තිබෙනවා I'm just telling you this because it's true it happened දේවගත්තුම මේ දේ ඔබට මට පැහැදිලි කරන්නේ මේ වචනේ සත්‍යයේ දේ ඒ ආකාරයෙන්ම සිද්ධ වෙලා තිබෙන නිසායි. ආමෙන්. ආමෙන්. God listened to the prayer of one man and he stopped the sun and extended the day. මොකද දෙවියනාසේ කරේ එක මිනිසෙක් කරේ යාඥාව කරුණු කරගෙන දෙවියනාසේ යාඥාවට පිළිතුරු දීලා ඉර බහින් නැතුව ඉරේ ස්ථානෙම නතර කරලා තිබ්බා. ආමෙන්. That's why the word of God says is there anything to hard for the lord ek nisai de wacne kene deviyan wahasita karanda beri deyak addha kila de wacne pawathanne ekai amen no nothing is to hard for the lord eka satya deviyan wahasita karanda ba kila me loke kisi deyak na swamin wahasita siyalla karanda balaya thibenawa amen god can do unimaginable things things you cannot imagine deviyan wahasita puluwa oba sitena sitin sitena situwili walata wada බලවත් දේවල් ඔබට හිතා ගන්න බැරි දේවල් කරන්න බලය තිබෙනවා දෙවියන් වහන්සේට. ආමෙන්. glory to god. දෙවියන් වහන්සේට මහිමය වේවා. pray special prayers, different prayers and expect god to answer. ඒක නිසා ඔබ මම මොනවද කළ යුත්තේ ඔබ මම ඔබට මට හිතා ගන්න බැරි දේවල් දෙවියන් වහන්සේගෙන් ඉල්ලලා අපි යාඥා කරමු ඒ වගේම බලාපොරොත්තු වෙමු ඒ දේවල් ඔබේ මගේ ජීවිතයට ලැබෙනවා කියලා. ආමෙන්. ආමෙන්. now in some bibles it speaks about the book of jashar. දේ වචනේ පවසනවා යසාර කියලා පවසනවා that is a book that writes about many heroes of the faith in the old testament ඒක පවසනවා ඒ ගොඩාක් බලවන්තයන් විසින් ලියලා තිබෙනවා පර්ණ කිසුමේ යසාරගේ පොතේ ලියා තිබේ කියලා අතන පවසනවා but it's not a book of the bible it was a book of that time ඒක ඇවිල්ලා බයිබලේ නෙමෙයි පොත ඒ කාලේ වෙන දේවල් සඳහන් කරන පොතක්ව තිබ්බා ඒ පොත ආමෙන් ආමෙන් All right, let's go to verse 14. අපි බලමු 14 වෙනි පදේ බලමු. There has never been a day like it before or since, a day when the Lord listened to a man. Surely the Lord was fighting for Israel. ස්වාමිනාසේ මිනිසෙකගේ හඬ ඇසු එබඳු දවසක් ඊට ප්‍රථමයෙන්වත්
පසුවත් නොවිය මාක්නිසාද ස්වාමීන් වහන්සේ ඊශ්‍රායෙල් උදෙසා සටන් කරනසේක ආමෙන් ආමෙන් God is fighting for his people God is fighting for you and me දෙවියන් වහන්සේ උන්වහන්සේගේ සෙනඟ උදෙසා සටන් කරනවායි වගේම ඔබ මා දෙසත් උන්වහන්සේ සටන් කරනවා ආමෙන් and God listens to our prayers ඒ වගේම දෙවියන් වහන්සේ ඔබේ මගේ යාඥාවට පිළිතුරු දෙනවා And God says such a day has never been before. ඒ වචනේ පවසනවා මේ වගේ දවසක් කවදාකවත් සිද්ධු වෙන්නේ නැහැ කියලා මේ වගේ දෙයක්. That was a different day, a unique day, a special day. ඒක ඇවිල්ලා නියම දවසක් වුණා. ඒ දවසටම නියම වූ දවසක් වුණා. ඒක නියමට මේ ආකාරයෙන් තිබයි දවස. Now God has not changed. මතක තබා ගන්න දෙවියන් වහන්සේ වෙනස් වෙලා නැහැ. The same God of Joshua is a God we have today. ඒ යොෂුවා සමග හිටපු දෙවියන් වහන්සේ තමයි අද දවසේ ඔබ සමග සිටින දෙවියන් වහන්සේ තුන්වහන්සේමයි. And he still moves on behalf of his children. ඒ අද දවසේ අපේ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ දරුවන් වෙනුවෙන් උන්වහන්සේ ඒ දරුවන් සමග සිටමින් උන්වහන්සේ ක්‍රියා කරන ඒ දරුවන් උදෙසා. Amen. He does great and mighty things today when you and I pray and ask him. ඔබ මම අද දවසේ යාඥා කරලා උන්වහන්සේගේ යමක් ඉල්ලනවාද උන්වහන්සේ එදා වගේම ඒ වගේ පුදුම බලවත් දේවල් ඔබේ මගේ ජීවිතය කරන්න සිටිනවා ආමේන් and we must learn to ask unusual prayers ඒක නිසා අපි ඉගෙන ගන්න යුතුයි ඒ වගේ හිතන්න බැරි ඔබට හිතා ගන්න බැරි දේවල් වලට අපි යාඥා කළ යුතුයි ආමේන් ආමේන් and I'm going to share with you Three personal stories of unusual prayers that happened in the past just to assure you that God does unusual things. දේව ගැතිතුමා කාරණා තුනක් අපේක බෙදා ගන්න යනවා. ඒ දෙවියන්වහන්සේ පිළිතුරු දීපු හැටි, ක්‍රියා කරපු හැටි, ඒ වගේ හිතා ගන්න බැරි විදියට යාඥාවලට පිළිතුරු දීපු හැටි දෙවියන්වහන්සේ කාරණා තුනක් අපේක බෙදා ගන්න යනවා. Because I want to encourage you, pray to the Lord, trust him. And he will do the unexpected, the unusual, the different. දේවගැතිතුමාට අවශ්‍ය අපිව ධෛර්යමත් කරන්න අපිව නැකිට්ටවන්න කියනවා නම් මේ පුදුම ලෙස දෙවියන් වහන්සේට පිළිතුරු දෙන්න පුළුවන් ඔබ යාඥා කරන විට. The stories I'm going to share with you are personal examples. I have lived them and maybe some of you have lived with them as well because they have to do with this church. ඒ කාරණා තුන බෙදා ගන්න යන දේවගැතිතුමා මක්නිසාද ගොඩක් සමහර අය දන්නවත් ඇති මේ සභාව තුල දේව ගැතිතුමාගේ කාලයේ දේව ගැතිතුමා අධ්‍යක්ෂ දේවල් The first story is something that happened 11 years ago. ඒ පළවෙනි කතාව තමයි අවුරුදු 11කට පෙර ඉඳී සිද්ධ වුණා. The weather then was not like the last 4-5 years. ඒ කාලගුණයේ අවුරුදු 5කට 6කට ඉස්සෙල්ලා ඒ ආකාරයට නෙමෙයි තිබුණේ. There is confusion of the weather. ඒ කාලගුණයේ ටිකක් වියවුල් භාවයකට පත් වෙලා තිබ්බා වෙනස් වෙන තත්යකට. Sometimes it's hot, sometimes it's cold. Is this climate change, climate problem? ඒ ගොඩක් වෙලාවට ඒක වියවුල් භාවයකට වගේ එකපාර සීතල එකපාරකට රස්නේ ඒ ආකාරයෙන් තිබුණා. 11 years ago when September started The weather was changing. You could see clouds on the sky. The temperature going down. ඒ අවුරුදු 11කට පෙර දෙසැම්බර් මාසේ ඒ weather වෙනස් වෙනවා කාලගුණය. වලාකුළු දකින්න පුළුවන්. ඒ සීතල කාලයේ පැමිණෙන්න යනවා. There was rain. ඒ වර්ෂාව පැමිණෙනවා. And summer was over. ඒ රස්න කාලය ඉවර වෙගෙන යනවා. In our church we have the habit of doing baptism usually in the month of June June මාසේ ගොඩාක් වෙලාවට සභාවතුලිය යනවා බෞතිස්මය කරන්න අරගෙන යනවා ඒ කාලෙදී because the temperature is around 35 degrees මොකද ඒ කාලේ රස්නේ තිබෙනවා 35කට 36කට වගේ රස්නතාවය උෂ්ණත්වය වැඩි වෙනවා the water is warm ඒ වතුර රස්නේව තිබෙන නිසා and we go to the beach අපි යනවා ඒ මුහුදට යනවා අපි And do the baptism. ඊට පස්සේ අපි ඒ ස්ථානයේ බෞතිස්මය කරනවා. 11 years ago we have done the baptism like that. ඒ අවුරුදු 11කට පෙර අපි මේ ආකාරයෙන් තමයි බෞතිස්ම සේවය කරමින් සිටියේ. But on the beginning of October there were some people that missed the baptism. ඒ ඔක්තෝබර් මාසයේ වෙද්දී ගොඩක් පංගුවක් අය හිටියේ බෞතිස්මය ලබා ගන්න තිබෙන්නේ නැහැ. And there were people that won
waters to be baptized. එකා ඒ කාලේදී කට්ටියක් සිටියා උන්ට බෞතිස්මය ලබා ගන්න ඕනකම තිබ්බා. So we have 12 people that wanted baptism. ඒ 12 දෙනෙක්ට පමණ බෞතිස්මය ලබා ගන්න ආසාවෙන් සිටියා. The weather had changed. Was cloudy. The temperature was around 25 degrees. ඒ කාලගුණය වෙනස් වෙලා තිබ්බා. ඒ කාලගුණය සීතලභාවයට පැමිණලා තිබ්බා 28කට වගේ ඒ සීතලට පැමිණලා තිබුණා. And I said, all right. We will go, but let us start praying from the beginning of October that God will do a warm day, a summer day. October මාසයේ දෙවගැත්තුමක් අපි යාඥා කරන්න පටන් ගමු. ඒ බෞතිස්මය කරන්න කාලය එන විට අපි යාඥා කරමු දෙවියන් වහන්සේට රස්නිය ලැබෙන්න උන්වහන්සේගෙන් ඉල්ලමු කියලා. At the end of October that we were going to have the baptism. ඒ ඔක්තෝබර් අවසානයේදී ඒ අගීලා බෞතිස්ම සේවය කරන්න අපිට පුළුවන් වෙන්න කියලා අපි යාඥා කරමු කියලා පැවසුවා. So we were praying and the Sunday at the end of October we saw sun, no clouds and we went to the beach. ඒ ඔක්තෝබර් මාසයේ ඉරිදා දවසේදී අවසානයේදී ඔක්තෝබර් මාසයේ අන්තිම සතියේදී ඔක්කොම ලෑස්ති වෙලා ඒ බෞතිස්මය කරන්න අපි යන්න සූදානම් වෙලා හිටියා අපි ගියා. It was very hot. ඒ දවසේ ගොඩාක් රස්නේව තිබුණා. We had the baptism. ඒ බෞතිස්මය සේවය තිබුණා. We rejoice and we thank God for that great day. අපි දෙවියන් වහන්සේට ස්තුති වුණා මේ මහත් වූ දවස උනාසේ අපිට සපයා දීපු නිසා ඒ රස්නේ සමග. Amen. Now in the evening I was listening to the news. ඒ හවස් භාගයේදී දෙවගැතුමා ඒ නිවුස් අසමින් සිටියා ප්‍රවෘත්ති and in the news it said this ඒ ප්‍රවෘත්ති වලට මේ දේ පැවසුවා today for a strange reason the temperature went more than 10 degrees high it was 36 degrees එක පුදුමයට පත් වුණා කියනවා එක පාරටම හිතා ගන්න බැරි ලෙස රස්නේ 10ක් වැඩි වුණා කියනවා 36ට රස්නේ එක පාර උෂ්ණත්වය වැඩි වුණා කියලා කිව්වා But tomorrow is going to be 25 again and go normal. ඊගාව දවසේ මොකද වෙන්නේ යන්නේ මේ වෙදර් එකෙන් පවසලා තිබෙනවා කාලගුණය සම්බන්ධව ආයේ නැවත 10ක් පාතට ගිහිල්ලා 26ට පත් වෙන්න යනවා කියලා සීතල පැමිණෙන්න යනවා කියලා 36 degrees is like July. ඒ ජූලයි මාසේ වගේ තමයි 36ට රස්නිය වැඩි වෙනවා කියන්නේ. And as I was listening God spoke to me. ඒ ප්‍රවෘත්ති අසමින් සිටින විට දෙවගැත්තුමාට දෙවියන් වහන්සේ කතා කරා. He said, "Do you know what is the special reason that they say?" ඒ ඔබට ඇහෙනවද උන් මේ කියන දවස මොකද්ද මේ අද දවස ඉතා හොඳ අනර්ග දවසක් කියලා පවසන්නේ කොහොමද උන්? My children asked me to have a warm day and I did. මගේ දරුව මගෙන් ඇහුවා උන්ට ඕන අද දවසේ රස්නේ තිබෙන කාලයක් ඒක නිසායි මම මේ දේ ආකාරයට කරේ කියලා දෙවියන් වහන්සේ උන්ට පැවසුවා. Tears came to my eyes and I would never forget it. Glory to God. දෙවියන් වහන්සේට මහිමේ වේවා ඔහුගේ ඇස් වලින් දෙවියන් වහන්සේ කතා කරන විට කඳුළු ආවා. Amen. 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 I want to encourage you. That's why I'm using practical things that happened. දෙවගැත්තුමාට අවශ්‍ය අපි ධෛර්යමත් කරන්න ඒක නිසායි මේ දේවල් අපේ ජීවිතේ අපි අත්දැකීම් බෙදා ගන්න යන්නේ අපි එක. Amen. Amen. All right, let me tell you another story. ඉතාලියෙන් අපට තවත් දෙවෙනි කතාව කියන්න ඉතාලියෙන්. It's about 10 years ago. අවුරුදු 10කට ඉස්සෙල්ලා ඒදී. It was February. ඒ පෙබරවාරි මාසේ. And I had to go for a week to help the churches in Israel. දෙවගැතුමාට අවශ්‍ය වෙලා තිබ්බා ඊශ්‍රායෙල් දේශයේ තිබෙන අනිත් සභාවලට සතියකට ගිහිල්ලා උපකාර කරන්න. So the people in the church, this church, මේ සභාවේ සිටින ඒ සෙනග, they told me, "Pastor, don't bring any other pastor to preach on that Sunday." ඒ දවසේ වෙන දෙවගැතිවරයෙක්ට ගෙන්නන්න එපා මේ සභාවට දේශනා කරන්න. Because we want to go on a trip to the mountains on the snow. අපිට අවශ්‍යයි ඒ දවස අපි අයිස් බලන්න යන්න කඳු බලන්න යන්න අයිස් බලන්න යන්න අවශ්‍යයි කියලා. Many of us have never seen snow. ගොඩාක් අය හිටියයි අයිස් දැකපු නැති අය හිටියා. And I told them good but there is no snow on the mountain. ඒ හිම බලන්න යන එක හොඳයි නමුත්
ඒ කාලේ ඒ වෙලාවෙදී ඒ දවසේදී ඒ කාලය තුලදී හිම තිබෙන්නේ නැහැ කියලා දේවගැතුමා පැවසුවා. And the people in the church told me this. We are going to pray and our father is going to make snow. සභාවේ හිටපු දේව සෙනග කිව්වා දේවගැතුමාට අපි අපේ පියාණන් වහන්සේට යාඥා කරන්න යනවා පියාණන් වහන්සේ අපිට හිම සපයන්න යනවා අපිට බලන්න. Amen. That is faith. ඒක ඇවිල්ලා දෙහිල්ල. So on Wednesday before Sunday I went to the bus company to arrange a bus. ඒ බදාදා දවසේ ඊට ඉස්සෙල්ලා දවසේ දේවගැතුමා ගියා ඒ බස් එකක් ඕඩර් කරන්න අපිට යන්න. And I said on Sunday I want a bus to go to the mountains for the snow. ඊට පස්සේ දේවගැතුමා කිව්වා ඊරිදා අපිට බස් එකක් අවශ්‍යයි හිම බලන්න යන්න කියලා ඒගොල්ලන්ට. They said there is no snow. ඒගොල්ලෝ බස් අයිතිකාරයා ඉදලා කිව්වා ඒ හිම නැහැ ඒක බලන්න යන්න හිම නැහැ කියලා. I told them we'll see. Send the bus to take us there. දේවගැතුමා කිව්වා අපි බලමු මොකද වෙන්නේ කියලා නමුත් බස් එකක් අපිට ඕන අපිට හිම බලන්න යන්න කියලා. Then I called a good friend pastor that usually was coming here to preach when I was traveling. ඒ දේවගැතුමෙත් කතා කරා ඔහුගේ හොඳ මිතුරෙක් සිටින වෙන දේවගැතුමෙත් එයා කතා කරා දේවගැතුමා නැත්තම් ඔහු ඇවිල්ලා මේ ස්ථානෙට ඇවිල්ලා දේශනා කරනවා. And I told him I will travel. He says if you want me I can come to preach. ඊට පස්සේ දේවගැතුමා ඔහුට කිව්වා දේවගැතුමා යන්න යනවා ඊශ්‍රායෙල් දේශයට ඊට පස්සේ ඔහු ඉඳලා කිව්වා ඔබ යනවනම් මම ඇවිල්ලා දේශනා කරන්න ඔබේ සභාවේ කියලා. And I said thank you God bless you but this time the church is going to the snow. දේවගැතුමා ඔහුට කිව්වා බොහොම ස්තුතියි ඔබ අපිට උපකාර කරන්න ඉන්න සූදානම්ව සිටින එක නමුත් මේ පාර අපිට අවශ්‍ය නැහැ මොකද හිම බලන්න යනවා කියලා. He said but there is no snow. ඒ දේවගැත් ඔගේ යාළුවා මිතුරු දේවගැතුමා ඉඳලා කිව්වා ඒ එහෙ නැහැ හිම වැටලා නැහැ හිම බලන්න යන්නේ කොහොමද කියලා. I told him if on Sunday there is no remember the church is praying. දේවගැතුමා ඔහුට පැවසුවා මතක තබා ගන්න අපි යාඥා කරනවා ඒ ඊදිදා දවසේ අනිවාර්යයෙන්ම හිම තියෙන්න යනවා කියලා. Amen. So I left. දේවගැතුමා ගියා. I remember Saturday I called my wife. දේවගැතුමාට මතකයි සෙනසුරාදා දවසේ ඔහුගේ භාර්යාවට කතා කරා. I asked is there snow on the mountains? ඔහු කතා කරලා ඇහුවා ඒ කඳුවල හිම වැටිලා තිබෙනවද කියලා. She said no. ඇයි කිව්වා නැහැ කියලා. Okay. I minister in Israel. දේවගැතුමා කිව්වා okay හොඳයි කමන්නේ දේවගැතුමා සේවය කරමින් හිටියයි සභාවල වලට. And at 6:30 in the morning my telephone rang. ඒ හය මාර වෙටි දේවගැතුමාගේ ෆෝන් එකට කෝල් එකක් ආවා. There were two people from this church. ඒ දෙන්නෙක් මේ සභාවේ සිට කතා කරා දේවගැතුමාට. They said pastor from midnight it's snowing heavily on the mountains we are going. දේවගැතුමාට ඒ දෙන්න පැවසුවා ඒ රාත්‍රියේ ගොඩාක් හිම වැටිලා ඒ කඳු වලට දැන් අපි හිම බලන්න යනවා අපිට හිම බලන්න හිම තිබෙනවා කියලා පැවසුවා. දෙවියන් වහන්සේ ඔබේ ජීවිතේ ඕනම දෙයක් කරන්න බලය තිබෙනවා ඔබ යාඥා කරනවාද අසාමාන්‍ය දේවල් ගැන උන්වහන්සේ දේවල් ඔබේ ජීවිතේ ඉෂ්ට කර දෙනවා. Amen. I want to encourage you today. Ask from God even things that you think are impossible. He can do them. දෙවියන් වහන්සේට යාඥා කරන ඔබේ මනසින් හිතා ගන්න බැරි පුදුම දේවල් කර දෙන්න දෙවියන් වහන්සේ ඔබ යාඥා කරන විට බලය තිබෙනවා කියලා විශ්වාස කරන්න. Amen. Glory to God. දෙවියන් වහන්සේට මහිමය වේවා. Amen. Okay, I will share one more story. තව එක කතාවක් බෙදා ගන්නවා අපි එක. And this story happened to me about 30 years ago. 30. මේ කාර්යය දේවගැතුමාට වෙලා තියෙන අවුරුදු 30කට පෙර. I was younger. I was not like this. දේවගැතුමා තරුණ කාලේදී තමයි මේ දේ සිද්ධ වෙලා තියෙන්නේ. At that time some of us young people then from different countries we decided to meet every week one evening for prayer. ඒ කාලේදී ගොඩාක් ජාතීන් එකතු වෙලා වෙන රටවල් වල එකතු වෙලා ඔවුන් එක දවසක යාඥා කරන්න එකතු වෙනවා එක දවසක් තෝරාගෙන. Some people were from Lebanon, some from Egypt, some from Cyprus, some from England. We decided to pray for the countries of the Middle East. ඒ Middle East රටවල් වල වෙනුවෙන් ඒ ජාතින් දේවගැතුමා කීපේ රටවල් ගොඩාක් එකතු වෙලා ඇවිල්ලා එකට එකතු වෙලා යාඥා කරනවා.
At that time there were two wars going on in the Middle East. ඒ කාලේ වෙද්දී යුද්ධ දෙකක් ඇති වෙමින් තිබුණා මේ Middle East රටවල් වල. One was between Israel and the Palestinians. ඒ Palestinian ඒ වගේම Israel දේශයක යුද්ධයක් තිබා එක යුද්ධයක්. And the other one was in Lebanon. අනිත් යුද්ධය ලෙබනන් දේශයේ සිද්ධ වෙමින් තිබුණා. In Lebanon there was a strange civil war. ඒ ලෙබනන් දේශයේ සිවිල් සාමාන්‍ය යුද්ධයක් ඔවුන්ගේ රටේම ඔවුන්ගේ රටේ තිබුණා ඔවුන් ඒ රටේම there were four muslim groups ඒ මුස්ලිම් කියන කණ්ඩායම් හතරක් විසින් and two christian groups ඒ වගේම කිතුණු කණ්ඩායම් දෙකක් and sometimes they were fighting muslim against christians ඒ මුස්ලිම් අය ක්‍රිස්තියානි වරුන්ට විරුද්ධව සටන් කරනවා sometimes muslim against muslim ඒ මුස්ලිම් අය පංගුවකට මුස්ලිම් අයට විරුද්ධව සටන් කරනවා and sometimes christians against christians පංගුවකලාට කිතුණුම ක්‍රිස්තියානි අයම ක්‍රිස්තියානි අය වෙනුවෙන් සමග සටන් කරනවා it was a strange civil war there ඒක ඇවිල්ලා අමුතුව තිබුණා ඒක ඇවිල්ලා සාමාන්‍ය යුද්ධයක් තිබුණා ඒ රට තුල so one night one evening when we met for prayer එක සන්ධ්‍යාවක රාත්‍රියක ඔහු එකමුතු වෙලා යාඥා කරමින් සිටියේදී we heard in the news that in Lebanon the two Christian groups were ready to fight against each other ඒ ලෙබනන් ප්‍රවෘත්ති වලට ඔහුට ඇසෙන්න ලැබුණා ඒ ප්‍රවෘත්ති වලින් ඒ කිතුණුවන් කණ්ඩායම් දෙක මුස්ලිම් අය එක්ක සටන් කරන්න යනවා කියලා two Christian groups ඒ ක්‍රිස්තියානි කණ්ඩායම් දෙක විසින් so when we met we said we must pray for peace ඊට පස්සේ වුණ එකමුතු වෙලා වුණ සූදානම් කරා ඒ ඔවුන්ට සමාදානය ගෙන දෙන්න යාඥා කරන්න. We thought there are two Christian armies maybe there are some Christians by name but maybe there are some true Christians among them to fight against each other is no good. ඒ ක්‍රිස්තියානි කණ්ඩායම් දෙක විසින්ම තමයි සටන් කරන්න යන්නේ පංගුවක් අය ආත්මික ලෙස සිටින අය වෙන්න පුළුවන් අනිත් අය සාමාන්‍ය කිතුණුවම් වෙන්න පුළුවන් ඒ දෙගොල්ලෝ විසින් දැන් යුද්ධ කරන්න යුද්ධයට සූදානම් වෙලා සිටිනවා. So the group of us we were around 6-7 people ong kandayamak ekutula yaajñakane kandayame 6-7 denek sitiya we started praying and waiting for God to show us how to pray ong ekamutu vela devyanwasara yaajña karimin sitiya kohomada e sambandhava yaajña kala yutu aakare kohomada kiyala asamin sitiya devyanwasayage in the news that we heard before it said that in the morning they were ready to start the battle ඔන් ප්‍රවෘත්ති අසන විට ප්‍රවෘත්ති වලට පැවසුවේ උදෑසනදී ඒ දෙක කණ්ඩායම් දෙක යුද්ධය කරන්න පටන් ගන්නවා කියලා. So as we were there the Holy Spirit started speaking to us. ඒ ඔන් යාඥා කරමින් සිටියේදී දෙවියනාසගේ ශුද්ධාත්මනාසේ විසින් ඔවුන්ට මඟ පෙන්වුවා. And the prayer that the Holy Spirit put in our heart was this. ඒ ශුද්ධාත්මනාසේ විසින් දීපු ඒ සමාදානයේ පිළිතුර තමයි මේ දේ තමයි ඔවුන්ට ලැබුණ ශුද්ධාත්මනාසේගෙන්. Pray that the light of the sun will not come in order to start the battle until they make peace. ඔවුන්ට දෙවියනාසේ ශුද්ධාත්මනාසේ විසින් මඟ පෙන්වුවේ ඒ රාත්‍රියේම තියෙන අන්ධකාරයේම තියෙන සලස්සන ආලෝකය එන්නේ නැතුව ඒගොල්ලන්ට පේන්නේ නැතුව සිටින්න ඔවුන් සමාදානයක් හොයා ගන්න තුරුම. I remember the story of Joshua that we read here today. ඒ දේවගැත්තමන මතක් වුණා අද දවසේ අපි කියපු යෝසුවාගේ කතාව තුලින් ඔහුට මතක් වුණා so we prayed for long time ඔවුන් එකමුතු වෙලා ගොඩාක් වෙලා යාඥා කරමින් සිටියේ සම්බන්ධව until late that night that we felt God heard our prayer ඒ රාත්‍රිය වෙනකන් අපි හිටියා ඒ දෙවියන් වහන්සේට ඔවුන්ගේ යාඥාව ඇසෙනකම්ම ඔවුන් දෙවියන් වහන්සේ ඉදිරියේ සිටියා and we went home ඊට පස්සේ ඔවුන් නිවසට ගියා ගෙවල් වලට in the morning I went to to listen to the news to see what happened devagatma ඊට පස්සේ ගියා ප්‍රවෘත්ති අහන්න දාසන මොකද සිද්ධ වුනේ කියලා it said the battle did not start yet ඒ ප්‍රවෘත්ති වල පැවසුවා යුද්ධය තාම පටන් අරගෙන නැහැ the next day I went again to see the news ඊගව දවසේ දේවගැතුම ගියා ප්‍රවෘත්ති අසන්න it says the battle did not start yet but the leaders they started speaking to each other ඒ යුද්ධය තාම පටන් අරගෙන නැහැ නමුත් ඒකේ ඉන්න මූලිකයන් ඇවිල්ලා ඔවුන් කතා කරනවා කියලා මූලිකයන් the third day I went to listen to the news again තුන්වෙනි දවසේ දේවගැතුම ප්‍රවෘත්ති අහන්න ගියා the battle did not start
But in the evening they came to a peace agreement. තුන්වෙනි දවසේ ඔවුන්ට ඔවුන් කතා කරලා ඔවුන්ගේ යුද්ධය නතර කරලා සමාදානයට පැමිණුණා කියලා තුන්වෙනි දවසේ ප්‍රවෘත්ති වලට ප්‍රකාශ කරා. There was no battle. ඒක නිසා ස්ථානයේ යුද්ධයක් හටගත්තේ නැහැ. We thank the Lord for that. ඒ ගැන අපි දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. We didn't know what happened, but we thank the Lord. අපි දන්නේ නැහැ මොකද සිද්ධ වුණේ කියලා අපි දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. About a month later, ඊට පස්සේ මාසයකට පස්සේ some person that was in Lebanon came to Cyprus, and one of the people that we were praying was her friend. එක දවසක ලෙබනන් වල සිට ආව පුද්ගලයා සයිප්‍රස් දේශයට එයා පුද්ගලයා දේවගැතුමා එක්ක එකතු වෙලා හිටියේ කණ්ඩායමේ යාළුවෙක් සිටියා ඔහුව කැඳවගෙන ආවා ඔහු වෙතට and she told us this ඔහු මේ දේ පැවසුවා you will not believe what happened when they were ready to start the battle ඔබ විශ්වාස කරන්නේ නැහැ මොකද සිද්ධ වුණේ කියලා ඔහු යුද්ධය කරන්න පටන් ගන්න ලං වෙමින් සිටියේදී they were waiting for the light of the sun to shine ඒ උදාසන ආව එනකන් රස්නේ එනකන් එළිය එනකන් උන් බලාගෙන සිටියා උදාසන in the morning ඒ උදාසන but it was dark නමුත් ඒ උදාසන අන්ධකාරයව තිබුණා there was a very thick humidity on the air and the sun could not pass through the light of the sun e midumaye andhakarayen wæhila tibba e de karunu kotagena irata beru giya aalokaya dakwanne sthane andhakarayawa tibuna e sthane 12 o'clock at noon it was dark like midnight e dawal kaledi dawale ratri dawale 12 idi pawa e sthane andhakarayen wæsi tibuna so the battle did not start eka nisa honda yuddha karanna beru giya and then she said the next day it was the same dark dark all day no light ඊගව දවසේ තියාකාරයෙන්ම අන්ධකාරයේ අන්ධකාරයෙන් මේ ස්ථානයේ වැසී තිබුණා and in the evening the leader started speaking ඊට පස්සේ හවස්ෙදී ඒ මූලිකයෝ වුන් එකතු වෙලා කතා කරන්න පටන් ගත්තා the third day it was the same a dark day no sun ඒ තුන්වෙනි දවසේ තියාකාරයෙන්ම අන්ධකාරය වැසී තිබුණා and in the evening they made a peace agreement ඊට පස්සේ හවස් භාගයේදී වුන් එකමුතුභාවයකට පත් වුණා සමාදාන වුණා The next day no humidity the sun started the light of the sun started coming normally තුන්වෙනි දවසේ මීදුම මුකුත් තිබෙන්නේ නැහැ සමාදාන වුණාට පස්සේ ආලෝකයේ ස්ථානයට උදා වුණා it was a miracle from God and we knew why it happened ඒක ඇවිල්ලා හාස්කමක් සිද්ධ වුණා ඒ හාස්කම සිද්ධ වුණේ ඇයි කියලා දේව ගැතිතුමත් ඒ කණ්ඩායමත් දැනගෙන සිටියා because God hears our prayers and God answers our prayers ඒ දෙතිතුනේ දෙවියන් ආස අපේ යාඥාව දාලා උනාස අපිට ප්‍රෝණා I share just three stories I can share more because I remember them although there are so many years that have passed දේව ගැතුමා කාරණා තුනක් විතරයි අපි එක බෙදාගත්තේ ගොඩාක් දේවල් බෙදා ගන්න පුළුවන් නමුත් මේ දේවල් ගොඩාක් දේව ගැතුමාගේ මතකයේ තිබෙන දේවල් ආමීන් I don't know what kind of battle you are fighting today but I know God is fighting for you. ඔබ මොන ආකාර යුද්ධයක් මොන ආකාර ප්‍රශ්නයක් ඔබට තිබෙනවා දන්නේ නැව යුද්ධ කරනවා දන්නේ නැවට දේවගැතුමා කියන අද දවසේ ඔබ උදෙසා දෙවියන් වහන්සේ සටන් කරනවා කියලා. Amen. God wants to give you victory. දෙවියන් වහන්සේ අවශ්‍ය ඔබට සම්පූර්ණ ජය ලබලා දෙන්න. And learn don't be afraid to pray strange prayers ඒක නිසා ඉගෙන ගන්න මතක තබා ගන්න ඔබ යාඥා කරන්න ඔබට කරන්න බැරි දේවල් සිතා ගන්න බැරි දේවල් උදෙසා ඔබ යාඥා කරන්න there are no limits to what our god can do දෙවියන් වහන්සේට සීමාවක් නැහැ උන්වහන්සේට සියල්ල කරන්න සියලු බලය තිබෙනව තනන් වහන්සේ we have a great and mighty god අපිට පුදුමාකාර වූ බල සම්පන්න වූ දෙවියන් වහන්සේ කෙනෙක් ඔබට මට සිටිනවා understand how big our god is ඔබ තේරුම් ගන්න ඔබේ දෙවියන් වහන්සේ දැන් කොච්චර විශාලද කියලා and learn to ask him ඒක නිසා ඔබ පුරුදු වෙන්න ඉගෙන ගන්න උන්වහන්සේගෙන් ඉල්ලන්න he is your father ඒ තනන් වහන්සේ ඇවිල්ලා දෙවියන් වහන්සේල ඔබේ පියාණන් වහන්සේ and he is the big god ඒ දෙවියන් වහන්සේල විශාලව සිටිනවා there are no limits to him ඒ අපේ දෙවියන් වහන්සේට සීමාවක් නැහැ සියල්ල සම්පූර්ණව සිටිනව තනන් වහන්සේ ආමෙන් ආමෙන් එවි
දෙවියනාසර මායි මේ මේ අපි ආශ්‍යා කරමු හිතක නාමයයි අපේ දෙවියනාසය අද දවසේ තාස්කම් කරන්න ඕ දෙවියන් වහන්සේ glory දෙවියනාසර මායි මේ වේවා heavenly father we thank you because you are the glorious the mighty the great god අපේ ස්වාමීව දෙවියනාස අපි ඔබට ස්තුතිවන්ත වෙනවා මක්නිසාද ඔබ බල සම්පන්න වූ බල පරාක්‍රම වූ ශුද්ධ වූ දෙවියන් වහන්සේ ඔබයි පියාණන් වහන්සේ Nothing is too hard for you. ඔබට කරන්න බෑ කියලා කිසිම අමාරු දෙයක් නෑ ස්වාමීන් වහන්ස. There are no limits on what you can do. ඒ ස්වාමීන් වහන්ස ඔබ නතර කරගන්න කිසිම දෙයකට බෑ සියල්ල සම්පූර්ණ බලයෙන් සිටින ඔබ ස්වාමීන් වහන්ස. Thank you that you are fighting for us. අපි ඔබට ස්තුතිවන්ත වෙනවා අපි එක්කිනෙක නාව දෙසව සටන් කරන නිසා ස්තුති. Although the enemy's name is strong, you are fighting for us. ස්වාමිනාථ අපේ සතුරු බලවත්ව සිටියත් ඔබ වහන්සේට ස්තුතිය ඔබ හිත වැඩිය බලගතුයි ඔබ අපව උදෙසා සටන් කරන නිසා අපට ස්තුතිවන්ත වෙනවා Lord help us to pray without fear and ask things that we cannot imagine that can be done ස්වාමිනාථ අපට උපකාර කරන්න බයක් නැතුව ඔබ ළඟට ඇවිල්ලා යාඥා කරන්න අපි සිතන දේවල් වලට වඩා බලවත් දේවල් ඔබගෙන් ඉල්ලන්න අපට උපකාර කර මැනව දෙවි පියාණන් වහන්සේ අපි ඔබට ස්තුතිවන්ත වෙනවා මක්නිසාද ඔබගේ වචනය තුලින් පුදුමාකාර උදාහරණ මේ දේවල් වලින් ඔබගේ වචනය තුලින් අපිට උපකාර කර උගන්වලා තිබෙනවා ස්වාමීන් වහන්සේ Lord thank you because we have personal experiences ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා අපි එක්කිනෙක නගේ පෞද්ගලික ජීවිතවල ඔබ පුදුම දේවල් කර තිබෙනවා අපි ඒ වාත් දකින්න නිසා ස්තුතියි ස්වාමීන් වහන්සේ ස්තුතිවන්තවෙනවා අපේ යාඥාවල් සියල්ලට ඔබ සමන් දෙන නිසා ස්තුතියි. Nothing is too difficult for you. ඔබට කරන්න බෑ කියලා කිසිම අමාරු දෙයක් නෑ ස්වාමීන් වහන්සේ. Nothing is impossible for you. කිසිම දෙයක් නෑ ඔබට අමාරුයි කියලා ස්වාමීන් වහන්සේ. There are no limits on what you can do. ස්වාමීන් වහන්සේ ඔබට බෑ කියලා කිසි දෙයක් නෑ. ඒවට සීමාවක් නෑ. සියල්ල ඔබට කරන්න පුළුවන් දෙවියන් වහන්සේ ඔබයි. ඔව් අපි දැන් ඔබට මහිමය දෙනවා ස්වාමීන් වහන්සේ. අපි ඔබව උස්සස් කරනවා මේ මොහොතේ. Yes Lord, we pray in the name of Jesus. ඔව් ස්වාමීන් අපි ජේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරනවා. Glory to you Lord. අපි ඔබට මහිමය දෙනවා ස්වාමීන් වහන්සේ. Glory to you Lord. ඔබට මහිමය දෙනවා ස්වාමීනි. Amen. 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 Now, as you are standing, I want you to think what is the great obstacle, the great problem, the great difficulty you have in your life today. දැන් අද දවසේ දේව ගැතුමා කියනවා අද දවසේ ඔබට විරුද්ධව තිබෙන පෞද්ගලික යුද්ධය මොකද්ද ඔබට විරුද්ධව තිබෙන බාධාව දැන් ඔබේ ජීවිතයේ ඔබට විරුද්ධව තියෙන මොකද්ද? And I want you to think and dare to ask your heavenly father. දැන් දේව ගැතුමා කියනවා දැන් අහන්න ඔබගේ ස්වර්ගයේ සිටින ඔබගේ පියාණන් වහන්සේගෙන් Lord change the situation. Thank you obage tata obage piyananta swamini me tattwe mawa nidahas karanne kiyala oba kiyanne. Lord do this. Swamini me de mage jeevithaye karadenna. Lord do that in the name of Jesus. Swamini me de mage jeevithaye Jesus wahansege naame karadenna kiyanne. Don't think it is impossible. Oba hitanne pa eka amaru deyak kiyala ada dawase obata viruddhawa tibena de. God loves you. He wants to මාක්නිසාද දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරන නිසායි ප්‍රේමයේ කරුණ කොටගෙන දෙවියන් වහන්සේ ඔබට ඒ දේ ඉෂ්ට කර දෙනවා. Pray special prayers, pray impossible prayers. ඔබ යාඥා කරන්න හිතන්න බැරි හිතා ගන්න බැරි විශේෂ ලෙස ස්වාමීන් වහන්සේ ඔබේ යාඥාව බාර දෙන්න මේ මොහොතේ. God is going to answer. ඔබේ යාඥාවට දෙවියන් වහන්සේ අනිවාර්යයෙන්ම පිළිතුරු දෙන්නා වූ දෙවියන් වහන්සේ. Lord, stop the sun. So
ස්වාමිනාසගේ සෙනගෙද ඊශ්‍රායෙල්ක කිව්වා ඔව් ස්වාමිනී දැන් ඉර නතර කරන්න කියලා උන් පැවසුවා දෙවියන් වහන්සේට ආමින් you pray prayers like that ඔබ තද දවසේ මේ ජීවිතේ යාඥා කරන්න මේ වගේ හිතා ගන්න බැරි යාඥාවක් ස්වාමිනාසිට කරන්න ඔබගේ මුඛයේ විවර කළ ඔබගේ ස්වර්ගයේ සිටින පියාණන්ට කියන්න මේ මොහොතේදී දෙවියන් වහන්සේ දැන් ස්වර්ගයේ සිට ඔබට පිළිතුරු දෙන්න බලාගෙන සිටිනවා ස්වාමීන් වහන්සේ දැන් මේ ස්ථානයේ ජීවමාන වැඩ සිටින ඔබට පිළිතුරු දෙන්න උන්වහන්සේ මේ ස්ථානයේ බල සම්පන්න වූ දෙවියන් වහන්සේ සිටිනවා සීමාවක් නැහැ උන්වහන්සේට උන්වහන්සේට කරන්න පුළුවන් සියල්ල කරන්න පුළුවන් තරම් වහන්සේ මේ ස්ථානයේ සිටිනවා ආමේන් Just open your mouth and speak about the impossible prayer. What is the desire you have in your heart and you think is impossible? ඔබගේ මුඛයේ විවර කරන්න මේ මොහොතේ ඔබ යාඥා කරන්න ඔබට කරන්න බැරි දේ කර දෙන්න කියලා ඔබගේ පියාණන් වහන්සේට දැන් යාඥා කරන්න ඔබේ මුඛයේ විවර කරලා. Just open your heart and speak freely to him. දැන් ඔබගේ හදවත විවර කර ඔබගේ හදවතින්ම දැන් යාඥා කරන්න ඔබේ දෙවියන් වහන්සේට පිළිතුරු දෙන්න කියලා උන්වහන්සේට කියන්න ඔබේ හදවතින්. දැන් ඔබ ජේසුස් වහන්සේගේ නාමයෙන් ඉල්ලන්න ඔබට අවශ්‍ය කරන දේ. ඒ ඔබගේ පියාණන් වහන්සේ ඔබට සමන් දෙන්න ඒ පියාණන් වහන්සේ බලාගෙන සිටිනවා. ඕ හැලෙලූයා ස්වාමිනී. Yes, you pray, open your mouth and speak to him, asking for the big thing that is there. ඔබ යාඥා කරන ඔබගේ මුඛයේ විවර කරලා ඒ බලවත් දේවල් ඔබේ ජීවිතේ අවශ්‍ය කරන දේවල් දැන් දෙවියන් වහන්සේ දොරවල් ඈරලා ඔබට උපකාර කරන්න යනවා මේ දේවල් වලින් ඔබව නිදහස් කරන්න යනවා ඉල්ලන්න ඔබ දෙවියන් වහන්සේගේ හැලෙලූයා ස්තුති ස්වාමීන් වහන්සේ හැලෙලූයා ස්තුති ස්වාමීන් වහන්සේ හැලෙලූයා මේ ස්වාමීන් වහන්සේ දේවල් කරන්නේ දැන් හිරුණ නැතර ස්වාමීන් වහන්සේ බලවත් දේවල් කරන්න කියලා අපි යාඥා කරනවා ස්වාමිනාස් පිළිතුරු දෙන්න ඔබ මාගේ සහෝදරයන්ට සහෝදරියන්ට ස්වාමිනාස් මේ දරුවන්ට show to each one that you are the god of mighty things ස්වාමිනී ඒකිනේ කෙනාට පෞද්ගලිකව පෙන්වන්න ඔබ සර්ව පරාක්‍රම වූ දෙවියන් වහන්සේ කියලා පෙන්වන්න ඒකිනේ කෙනාට you are the god of great and mighty miracles ඔබ ඇවිල්ලා මහත් හාස්කම් කරන්නව හාස්කමේ දෙවිඳු ස්වාමිනාස් just pray and receive what god has for you the miracle that he has for you ඔබ යාඥා කරන්න ඔබ ලබා ගන්න ඔබට දැන් ඔබේ ජීවිතයට අවශ්‍ය කරන හාස්කම ඔබ ඇදහිල්ලෙන් ලබා ගන්න දේ ඔබේ ජීවිතයට ඔබට අවශ්‍ය කරන දේ yes god wants to hear your voice not my voice දෙවියන් වහන්සේට ඔබ සත්‍යෙම අවශ්‍ය වුණාට ඔබගේ මුඛය ඔබගේ හඬ ඔබගේ හදවත උන්වහන්සේට අවශ්‍යයි යාඥා කරන අපේ සභාව උදෙසා අපේ පියාණනි we ask your presence to be continuously here අපි ඉල්ලනවා ඔබගේ ආභිමුඛයේ ස්වාමිනාස නොකඩවම මේ ස්ථානයේ පිරෙව්ව මැනව කියලා අපි ඉල්ලනවා ඔබගේ we ask the church to move in the power of the holy spirit අපි ඉල්ලනවා සභාව ශුද්ධාත්මනාසගේ බලය කරුණු කොටගෙන ඉදිරියට යන්න වරප්‍රසාද අපි ඉල්ලනවා and we ask the name of jesus to be glorified every time we are meet together here or whether we are out
අපි ඉල්ලනවා පියාණන් වහන්සේගෙන් අපි මේ ස්ථානයේ එකමුතු වෙන ස්ථානයේද ඒ වගේම අපි යන ස්ථානවලද සියල්ලේදීම අපේ ස්වාමී වූ ජේසුස් වහන්සේගේ නාමයෙන් මහිමයට පැමිණෙන්න ඕන කියලා අපි ඉල්ලනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් මහිමයට පැමිණෙන්න ඕන ආමේන් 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 ආමේන්